Hi guys, අපි අද ගත්ත iPhone 14 Pro එකක්. මේක space black එක කලර් එක තමයි තියෙන්නේ. අපි බලමු මේක unbox කරලා. මෙතනින් මේක ඉරුවා. ඊපස්සේ මෙතනින් මේක ඉරලා දාමු. එළියට අරගෙන කළු පාට ලස්සනයි වගේ අපි ගත්ත කලර් එක. right. මේක තමයි brand new ගත්ත iPhone 14 Pro එක space black color camera. ඊට අමතරව මේකේ තියෙන charging cable එක. ඊට පස්සේ අපි මේකත් එක ගත්තා මේකට screen protect එකක් iPhone 14 Pro එකට. මේක $30ක් වුණා. මේකට ගත්තා clear protective case එකක්. මේක අර MagSafe charge එකට supportive කරන එකක්. ඒක $40ක් වුණා. ඊට පස්සේ මේ iPhone එකේ price එක ගත්තොත් $1740 Australian dollars වලින්. ඒ කියන්නේ ශ්‍රී ලංකන් රුපියල් වලින් $4 ලක්ෂයක් වගේ වෙනවා. මේක ශ්‍රී ලංකා රුපියල් වලින් ගත්තොත් මෙහෙ ඕස්ට්‍රේලියන් ඩොලර්ස් දැන් යන්නේ 255ට වගේ. ඉතින් මේක තමයි ෆෝන් එක අපි ඔන් කරලා බලමු. right අපි දැන් setup එක හදාගමු. language English. Select your country Australia and make a language setting කරනවා රටට අනුව. ඊට පස්සේ quick start. bring your current iPhone or iPad near this iPhone to sign in. okay ඊට පස්සේ අපේ තියෙන පරණ iPhone එකෙන් මේක sync කරන්න තමයි තියෙන්නේ. මේකට මේක ළඟට ගෙනල්ලා මේකේ Apple ID එක check කරාට පස්සේ දුන්නාට පස්සේ මේක තියෙන data ටික මේකට sync කරලා numbers and save හැම එකම. ඉතින් මේක තමයි අපේ අලුත්ම iPhone 14 Pro එක.